නැගෙනහිර පළාතේ සංවර්ධනයට හා සංචාරක ව්‍යාපාරය පුළුල් කිරීමට ගුවන් සේවා සහ නාවික යාත්‍රා පහසුකම් වැඩි කිරීමට ගත යුතු පියවරයන් පිළිබඳව විශේෂ සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. ඒ අමාත්‍ය නිමල් සිරිපාර්ද සිල්වා සහ නැගෙනහිර පළාත් ආණ්ඩුකාර සෙන්දිල් තොණ්ඩමන් යන අයගේ මූලිකත්වයෙනුයි. මෙම සාකච්ඡාවට සහභාගී වූ පෞද්ගලික ගුවන් සේවා සමාගම් ප්‍රකාශ කර ඇත්තේ ලබන ජූලි මස සිට රත්මලාන හා කටුනායක සිට මඩකලුපුව දක්වා වූ ගුවන් සේවා මෙහෙයුම් වැඩි කිරීමට කටයුතු කරන බවයි. මේ ගුවන්කමන් නැරඹීම සඳහා හෝටල් හිමියන්ගේ නැගෙනහිර පළාතේ සංචාරක මණ්ඩලය සහ සම්බන්ධතාවයක් අනිවාර්යයෙන්ම ඇති කරගත යුතුයි. ඒ සඳහා අද දින දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා තවදුරටත් මුහුදු යාත්‍රා මගින් සංචාරකයන් ලංකාවට පැමිණීමේ ප්‍රවණතාවය වැඩි දියුණු වීගෙන යනවා. කොළඹ වරාය, කංකසන්තුරේ වරාය සඳහා පැමිණෙන බොහෝ මගී යාත්‍රා ත්‍රිකුණාමලේ යැවීම සඳහා තිරිකුණාමලේ ප්‍රදේශයටත් සංචාරකයන් ගෙනීම සඳහා උපයෝගී කරගත යුතු ක්‍රමවේදය පිළිබඳව සාකච්ඡා කරා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.